මෙම කොටසේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා Python වැඩසටහනක් තුළ කොහොමද for loop එකක් භාවිතා කරන්නේ කියලා. for loop එක අපි භාවිතා කරනවා යම්කිසි ප්‍රකාශනයක් නැවත නැවත සිද්ධ වෙන්න ඕනි වාර ගණන අපි නිශ්චිතව දන්නා අවස්ථාවලදී. නැවත නැවත ක්‍රියාත්මක වෙන්න ඕනි වාර ගණන නිශ්චිත වශයෙන් අපි දන්නා අවස්ථාවලදී for කියන ප්‍රකාශනය අපි භාවිතා කරනවා. මුලින්ම බලමු for loop එකක් අපි කොහොමද සරලව ලියාගන්නේ කියලා. for විචල්යක් අපිට කැමති විචල්යක් ගන්න පුළුවන්. මම ගන්නම් a කියලා විචල්යක්. a in range මෙන්න මේ පරාසය තුල. a in range බ්‍රැකට් ඇතුළේ දෙනවා පරාසය කොච්චරක්ද කියන එක. 5 කියලා දුන්නොත් අවස්ථා 5ක් ක්‍රියාත්මක වීම සිද්ධ වෙනවා. කෝලන් එක දෙනවා. ඊට පස්සේ මේක ඇතුලේ for එක ඇතුලේ වෙන්න ඕනි දේ කාරණය ලියන්න තියෙන්නේ. ටැබ් ස්පේස් එකක් ඇතුලෙන් තමයි අපි මේක ලියන්නේ. මම මැසේජ් එකක් print කරගන්නම්. print මැසේජ් එකක් දෙන්නම් මම okay කියලා. එතකොට දැන් මේකෙදි මොකද්ද for a in range 5. a කියන විචල්යක් මේක 5. range එක මේ පරාසය තුල print කරනවලු okay කියලා. මේ okay කියන පණිවිඩය 5 වතාවක් print වීම සිද්ධ වෙනවා. run කරලා බලමු කෝඩ් එක මොකද වෙන්නේ කියලා බලන්න. output එක විදිහට okay කියන පණිවිඩය 5 වතාවක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ තමයි සරලව for loop එකක් ලියන විදිහ. අපිට ඕන මේක චුට්ටක් වෙනස් කරලා බලන්න පුළුවන්. මෙතන මම okay කියන තැනට මම දෙන්නම් a කියන විචල්‍ය. a කියන variable එක. ඔන්න මෙතන මේ උඩ for a කියන variable එක තමයි මෙතන print a කියලා මම දුන්නේ. ඔන්න මම run කරනවා කෝඩ් එක. බලන්න output එක විදිහට අපිට එනවා 0 1 2 3 4. මේ වැඩසටහන ක්‍රියාත්මක වෙනකොට ඒ වල අගය වෙනස් වෙන ආකාරය තමයි මෙතන පෙන්වන්නේ. 0න් පටන්ගෙන 4 දක්වා වෙනස් වෙනවා. ඒ වල අගය 5 වුණ ගමන් වැඩසටහන ක්‍රියාත්මක වීම නතර වීම සිද්ධ වෙනවා. අපිට පුළුවන් මෙතන දැන් a කියන එක පටන් ගන්නේ හැම බිඳුවෙන්නේ අපිට පුළුවන් මේ a වල ආරම්භක අගය වෙනස් කරගන්න. පටන් ගන්න ආරම්භක අගය. මෙතන අපිට පුළුවන් මෙතන වරහන් ඇතුළ දෙන්න පුළුවන් මෙතන 5නේ තියෙන්නේ. 5 වෙනුවට මෙතන දෙනවා අපි ආරම්භක අගය මම ලියන්නම් 2කින් පටන් ගන්න ඕනි කියලා. මෙතන මම ලියන්නම් 2. ඊට පස්සේ කමාවක් අවසන් වෙනුනේ අගය ඊළඟට දෙනවා 10. 2කින් පටන්ගෙන 10න් අවසන් වෙන කියලා මම දෙනවා. අපි බලමු a වල අගය කොහොමද වෙනස් වෙන්නේ කියලා. print කරන්න කියනවා a කියන විචල්‍ය. run කරනවා. error එකක් එනවා අපි චුට්ටක් බලමු. print a in range 2,10. මෙතන අපි දෙන්න ඕනේ කෝලන් එක. බලන්න අපේ ප්‍රකාශනය යම්කිසි අඩුවක් තිබ්බොත් කෝඩ් එක රන් වෙන්නේ නැහැ. error එකක් එනවා. මෙතන තියෙන කෝලන් එක අනිවාර්යෙන් අපි දෙන්න ඕනේ ප්‍රකාශනයේ අවසානයේ. දැන් මම රන් කරනවා කෝඩ් එක බලන්න. 2 3 4 5 6 7 8 9 ප්‍රතිදාන විදිහට අපිට 2කින් පටන්ගෙන 9 දක්වා සංඛ්‍යා ප්‍රතිදානය වෙලා තියෙනවා. ඒ කියන්නේ මොකද්ද? ඒ කියන විචල්‍යයේ අගයන් වෙනස් වෙන ආකාරය තමයි ඒ පෙන්눔 කරලා තියෙන්නේ. ඊළඟ පුරතර මේ තියෙන 2 කියන්නේ ආරම්භක අගය, 10 කියලා කියන්නේ අවසාන අගය. අපිට ඕන මේ for loop එක තවත් වෙනස් කරගන්න පුළුවන්. මේක කීයෙන් කියලාද යන්න ඕනි කියලා. දැන් මේක එකින් එකනේ ගමන් කරන්නේ. මම මෙතන කමාවක් දාලා මම දෙන්නම් මෙතනට 2 කියලා. එතකොට පරතරය සංඛ්‍යා අතර පරතරය 2කින් 2 තමයි දැන් සංඛ්‍යා වැඩි වෙන්නේ. කලින් සංඛ්‍යා වැඩි වුණේ 1කින් 1 දැන් 2කින් 2 වැඩි වෙනවා. ඔන්න මම රන් කරන්නම් කෝඩ් එක. බලන්න දැන් 2කින් පටන් ගන්නවා 4
6 8 10 කියන අවස්ථාවේදී වැඩසටහන නතර වීම සිද්ධ වෙනවා. එහෙනම් මොකද්ද බලන්න සරලව for loop එකක් ලියන්නේ කොහමද? for ඒ කියන්නේ variable එකක් in range. එක්ක අපිට අවසාන අගය විතරක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් ආරම්භක අගය සහ අවසාන අගය දෙන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් ආරම්භක අගය, අවසාන අගය සහ සංඛ්‍යා අතර පරාසය. සංඛ්‍යාව කීයෙන් කීයද වැඩි වෙන්න ඕනි කියන එක අපිට මෙතන දෙන්න පුළුවන්. එතන මේ විදිහට අපිට for loop එකක් ලියන්න පුළුවන්. for loop එක භාවිතා කළ අපි සරලව ගානක් හදමු. අපි ගමු සංඛ්‍යා ඇතුළත් කරනු ලබන සංඛ්‍යා 5ක එකතුව හොයන්න. කොහොමද for loop එක භාවිතා කරන්න කියලා. එහෙනම් මෙතන for a in range සංඛ්‍යා 5ක හින්දා මම මෙතන දානවා 5 කියලා. පහ. එතන මේකේ පරාසයක් නැහැ. 5 සංඛ්‍යා 5ක. එහෙනම් මොකද්ද කරන්න ඕනේ? colon enter x කියලා විචල්‍යයක් ගන්නම්, සමාන කරගන්නම්. මේකට මම ඇතුළත් කරගන්නම් input function එක භාවිතා කරන්නම්. int බවට පරිවර්තනය කරගන්නවා. input bracket ඇතුලේ ලියන්න මම enter number. එතකොට උඩින්ම ලියාගමු අපි variable එකක්. enter කරා. උඩින්ම අපි ලියමු total කියලා variable එකක් ගමු. total සමානයි 0යි. එහෙනම් මෙතන මොකද්ද කරන්නේ? මෙතන මම හදා ගන්නවා එකතුව total විචල්‍යයන් හරියටම ලියන්න ඕනි. total සමානයි total plus ඇතුළත් කරපු සංඛ්‍යාව x. ඊට පස්සේ for loop එකෙන් එළියෙන් අපි ලියනවා print function එක. print කරන්න කියන්නේ මොකද්ද? එකතුව. එහෙනම් මෙතන මම ලියන්නම් total කියන විචල්‍ය. කෝඩ් එක රන් කරලා බලමු. රන් කරනවා. enter number සංඛ්‍යාව ඇතුළත් කරන්න 5 10 ආයිත් මම දෙන්නම් 5 5 10. බලන්න අපිට සංඛ්‍යා 5ක් ඇතුළත් කරන අවස්ථාව ලබා දීලා තියෙනවා. එකතුව 35යි කියලා ප්‍රතිදානය වෙනවා. මේ විදිහට අපිට for loop එකත් භාවිතා කරන්න පුළුවන් ගණනය කිරීම කරන්න. එතකොට අපිට තවත් දෙයක් කරන්න පුළුවන්. අපිට ඕනම් පුළුවන් 1 සිට 100 දක්වා වෙන ඉරට්ටය සංඛ්‍යා ප්‍රතිදානය කරන්න කියලා කිව්වොත් කොහොමද අපි for loop එකක් භාවිතා කරන්නේ? එතකොට අපිට මේකට total කියන එක අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක මම අයින් කරගන්නම්. ඊට පස්සේ for a in range කීයද? ඉරට්ට සංඛ්‍යා නම් ප්‍රතිදානය කරන්න කියලා කියන්නේ පටන් ගන්න ඕනේ 1 සිට 100 දක්වා තියෙන මුල්ම ඉරට්ට සංඛ්‍යාව 2. මේක අවසන් වෙන්න ඕනේ 100ෙන්. එතකොට සංඛ්‍යා වැඩි වෙන්න ඕනේ 2කින් 2. එහෙනම් මම මෙතන දෙනවා 2. ඊට පස්සේ බ්‍රැකට් එක වහන්න ඕනි. කෝලන් එක අපි දාන්න ඕනි. ඊළඟට අපි දෙනවා for loop එක ඇතුලේ print කරන්න කියලා. print function එක. print කරන්න කියනවා a කියන විචල්‍ය. අපි රන් කරලා බලමු මොකද වෙන්නේ කියලා. බලන්න 2 ඉඳන් ඉරට්ට සංඛ්‍යා 100 දක්වා ප්‍රතිදානය වෙලා තියෙනවා. අපිට මේ විදිහට මේක භාවිතා කරන්න පුළුවන්. අපිට ඕන නම් 100 ඉඳන් අඩු වෙවි යන්න ඕන නම් 100 සිට
ඊළඟට සංඛ්‍යා අඩු වී යන්න ඕන නම් ප්‍රතිදානය වෙනස් කරගන්න පුළුවන් මේ විදිහට. ආරම්භක අගය අපි දෙනවා 100 කියලා. අවසන් වෙන්න ඕනි කීයෙන්ද? 1න්. මෙතන මම 1 දෙන්නම්. සංඛ්‍යා මොකද්ද වැඩි වෙන්නේ? ඍණ 2න් 2ට. එහෙනම් මෙතන මම දෙනවා ඍණ 2 කියලා. එතකොට සංඛ්‍යා 100 සිට අඩු විවි තමයි 2න් 2 පෙන්වුම් කරන්නේ. ඔන්න මම රන් කරනවා. කෝඩ් එක බලන්න. 100න් පටන්ගෙන 98 96 සංඛ්‍යා 2න් 2 අඩු විවි තමයි අපිට ප්‍රතිදානය ලබා දෙන්නේ. එතකොට අවශ්‍යතාවයේ අනුව for loop එක අපිට මේ විදිහට වෙනස්කම් වලට භාජනය කරගන්න පුළුවන්කම ලැබෙනවා.